දෙදස් විසි අතර පන්දුවර විශ්වවිස ලෝකුසලන් ක්‍රිකට් තරංගාවලිය ආරම්භීම සඳහා තවත් ඉතිරිව ඇත්තේ දින කීපයක් පමණයි. තරංගාවලිය ජූනි මස 2 වෙනිදා ආරම්භීමට නියමිතයි ශ්‍රී ලංකා වේලාවෙන්. ඒ වගේම ජූනි මස 29 වෙනිදා දක්වා තරංගාවලිය පැවැත්වීමට නියමිතයි ඇමරිකා එක්සත් ජනපදයේ දිහා බටහිර ඉන්දියා කොදව දූපත්වලදී. තරංගාවලිය සඳහා තරඟ 55ක් ඇතුළත් කර ඇති අතර තරංගාවලිය ලෝපුරා විකාශනය කිරීමට කටයුතු යොදා ඇති ආකාර සම්බන්ධයෙන් ICC තොරතුරු ඊයේ දිනේදී මේ වනට නිල වශයෙන් නිවේදනය කර තිබෙනවා. මෙවර තරංගාවලියේදී වැඩිම අවධානයක් දිනාගෙන ඇති කණ්ඩායම වෙනුවේ ඉන්දිය කණ්ඩායම කියලා ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඒ අනුව ස්ටාර් ස්පෝර්ට් මාධ්‍ය ජාලය හා තිරේ දිස්සෙන මොබයිල් ඇප් එක මාර්ගයෙන්ද ඔයාලට ලෝකුසලාන තරංගාවලිය නැරඹීමේ හැකියාව පවතිනවා. ඉතින් මෙම තරංගාවලිය හින්දි, දෙමළ, තෙලුගු හා ඉන්දියාවට අදාළ භාෂා කීපයකින්ම විකාශනය කරන බවට ස්ටාර් ස්පෝර්ට් නාලිකාව මේ වනට නිල වශයෙන් නිවේදනය කර තිබෙනවා. මෙවර ලෝකුසලාන ක්‍රිකට් තරංගාවලිය ශ්‍රී ලංකාව තුළ විකාශනය කිරීමේ දේශීය රූපවාහිනී විකාශන අයිතිය හිමිව ඇත්තේ මහරාජා ටීවී මාධ්‍ය ජාලයටයි. ඒ අනුව TV1, සිරස TV හා ශක්ති TV ඔස්සේ තරඟ විකාශනය කිරීමට කටයුතු යොදා ඇති බවට මේ වන විට ICC නිල වශයෙන් නිවේදනය කර තිබෙනවා. ඒ වගේම ඩිජිටල් විකාශන අයිතියද මහරාජා TV මාධ්‍ය ජාලය සතුවන බැවින් ඔවුන්ගේ වෙබ් අඩවිය හරහාද ඔයාලට මෙම තරංගාවලියේ තරඟ සම්පූර්ණයෙන්ම නැරඹීමේ හැකියාව මේ වන විට උදා වී තිබෙනවා. පළමු වරට මෙරට ප්‍රේක්ෂකයන්ට ශ්‍රී ලංකාව ක්‍රීඩා කරන තරඟවල විස්තර විචාර කටයුතු සිංහල භාෂාව ඔස්සේද ගෙනීමට මහරාජා TV කටයුතු සූදානම් කර ඇති බවටද මේ වන විට ICC විසින් නිල නිවේදනයක් නිකුත් කරමින්ද තොරතුරු සඳහන් කර තිබෙනවා. ඒ වගේම ලාංකික ක්‍රිකට් ප්‍රේක්ෂකයන් ඔයාලටද ස්ටාර් ස්පෝර්ට් නාලිකාව ඔස්සේ සහ තිරේ දිස්වන යෙදුම මාර්ගයෙන්ද මෙම තරංගාවලිය නැරඹීමේ හැකියාවක් මේ වනට උදා වී තිබෙනවා. ඒ වගේම පාකිස්තානයේ රැඳී සිටින ක්‍රිකට් ප්‍රේක්ෂකයන් සඳහා PTV සහ 10 ස්පෝර්ට් ඔස්සේ මෙම තරංගාවලිය නැරඹීමට කටයුතු යොදා ඇති බවට මේන්ට ICC විසින් නිල වශයෙන් නිවේදනය කර තිබෙනවා. ඉතින් 2024 2020 ලෝක කුසලන් තරංගාවලිය උණුසුමත් සමගින් අපි නැවතත් හමුවෙමු. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.